ටිකක් මේ නම්බරේ දුන්නා ඔයාව කතා කරලා බයිට් කරන්න කියලා. මේ ඉතින් ඒකයි එරංගි මම මේ කතා කරේ. මට කිව්වා ගෑනු ළමෙක් වගේ කතා කරන්න කියලා. මෙහෙමනේ රංගි, ඇත්තටම මං ඔයාව දන්නෙත් නෑ. ඔයාව බයිට් කරන්න කියලා මේ ඔයාගේ යාළුවෝ ටිකක් මට ඔයාගේ නම්බරේ දුන්නා. හරිද? ඈ? කෙලින්ම ගිහලා දකුණට දාන්න. කෙලින්ම ගිහලා දකුණට දාන්න. එරංගි. අන්නකො එරංගි බය හිතෙනවා කෙලින්ම ගිහින් දකුණට දාන්න කියන්නේ. මට හිතෙනවා ඔයා එරංගි වැඩ කරන්නේ Google Map එකේ වගේ කියලා. මේ අහන්නකෝ හෙලෝ ආයුබෝවන් එරංගි, අපි කතා කරන්නේ ශ්‍රී ලංකාවේ ජනප්‍රියතම ගුවන් විදුලි නාලිකාවකින්. ඔයාගේ යාළුවෙක් තමයි අපිට මේ නම්බර් එක දුන්නේ ඔයාට කතා කරන්න කියලා. ඒ වගේම තමයි අපි අහම්බයකින් තෝරගන්න අංක 10කින් එකකට මේ ඇමතුම ගන්නවා. අපි ලංකාවේ ජනප්‍රියතම ගුවන් විදුලි නාලිකාවක්. අහන අහන තැන, බලන බලන තැන, දකින දකින තැන, ගමේ නගරේ ඇස්සක් මුල්ලක් නෑ ඔය අහන්නේ අපේ නාලිකාව නම් අපි ඔයාට දෙනවා සල්ලි. ඒ හින්දා අපි දැන් ඔයාව සජීවීව සම්බන්ධ කරගන්නද මේ වැඩසටහනට අපි ඔයාගෙන් අහනවා සාමාන්‍ය දැනීමේ ප්‍රශ්න තුනක්. ඔයා ඒ ප්‍රශ්න තුනට උත්තර ලබා දුන්නොත් තුන්වෙනි ප්‍රශ්නේ අවසානයේදී ඔයාට රුපියල් 50,000ක මුදලක් දිනා ගැනීමේ හැකියාව තියෙනවා. අපි ඔයාව සජීවීව සම්බන්ධ කරගන්නද? අනේ කෝකෙද කතා කරන්නේ? කතා කරන නාලිකාව කියන්නේ නැහැ. ඔයා තමයි අපිට කියන්න ඕනේ. අපි අවසාන වශයෙන් අහනවා. ඔයා ලංකාවේ ඔව් අපි ඔයාගෙන් අහන්නේ සාමාන්‍ය දැනීමේ ප්‍රශ්න තුනක් විතරයි. ඒ ප්‍රශ්න තුනට ඔයා නිවැරදි පිළිතුරු ලබා දුන්නොත් අපි අහනවා අවසානයේදී ඔයා ලංකාවේ වැඩිපුරම අහන රේඩියෝ නාලිකාව මොකක්ද කියලා. ඒ ප්‍රශ්නයට ඔයා නිවැරදි පිළිතුරු ලබා දුන්නොත් අපි ඔයාට රුපියල් 50,000ක ත්‍යාග මුදලක් ලබා දෙනවා. මොකද නම? එරන්දි. එරන්දි. කවුද කතා කරන්නේ? එරන්දි අපි ඔයාව සජීවීව සම්බන්ධ කරගන්නද? අනේ දැන් එපා. නෑ එරන්දි අපි ඔයාගෙන් අහන්නේ සාමාන්‍ය දැනීමේ ප්‍රශ්න තුනක් විතරයි. ඒ තුනට ඔයා නිවැරදි පිළිතුරු දුන්නොත් අපි අහනවා ඔයාගෙන් කතා කරන්නේ කියන්න මට. කතා කරන්නේ අපි ලංකාවේ ජනප්‍රියතම ගුවන්විදුලි නාලිකාවකින් කතා කරන්නේ. ඇත්තටම එරංගි අපිට කියන්න බෑ අපේ නාලිකාව මොකක්ද කියලා. එහෙම වුණොත් ඒ මේ තරග නීති රීති වලට පටහැනි. ඒ හින්දා අපි ඔයාගෙන් අහනවා සාමාන්‍ය දැනීමේ ප්‍රශ්න තුනක්. අපි අහම්බෙකින් තෝරගන්න දුරකථන අංකයකට තමයි මේ ඇමතුම ගන්න. එතකොට ඔයා අවසානයේදී අපි ඔයාගෙන් අහනවා ඔයා ලංකාවේ වැඩිපුරම අහන රේඩියෝ නාලිකාව මොකක්ද කියලා අහන අහන තැන, බලන බලන තැන, ගමේ නගරේ අස්සක් මුල්ලක් නෑ අර. ඔයා අහන්නේ අපේ නාලිකාව නම් අපි ඔයාට දෙනවා රුපියල් 50,000ක මුදලක්. එරංගි ඔව් අනේ මම මේ පාරේ ඉන්නේ. කෙලින්ම යන්න කියන්නේ කොහෙටද එතකොට? නෑ තාම මම ගෙදර යන ගමන්. එහෙනම් එරංගි ඔයාට පුළුවන් ද ගෙදර ගිහිල්ලා මේකට මිස් කෝල් එකක් තියන්න අපි ඔයාට නැවත ගන්නවා අනිවාර්යෙන්ම. හරි හරි එරංගි, එහෙනම් තෙරුවන් සරණයි. අපි ඔයාගේ දුරකථන ඇමතුම එනකම් බලාගෙන ඉන්නවා. අපි ඔයාගෙන් අහන්නේ ඉතාම සාමාන්‍ය දැනීමේ ප්‍රශ්න තුනක්. ඊට පස්සේ තමයි අපි අහන්නේ ඔයා ලංකාවේ වැඩිපුරම අහන රේඩියෝ නාලිකාව මොකක්ද කියලා. හරි උත්තරේ ලබා දුන්නොත් රුපියල් 5000ක පැය ජයග්‍රාහිකාව වෙන්න ඔබට හැකියාව තියෙනවා එරංගි. එහෙනම් මේ නම්බරේට අහපව් ඔයා මිස් කෝල් එකක් දෙන්න අපි ඔයාට ගන්නවා. හරි එරංගි, තෙරුවන් සරණයි. මේ නම්බරෙන් මිස් කෝල් එකක් 58යි 11 පැය ජයග්‍රාහිකාව විදිහට තමයි අපි ඔයාව දාන්නේ. ඒ හින්දා මේ 11 වෙනි පැය ජයග්‍රාහිකාව විදිහට තමයි ඔයා එකතු වෙන්නේ. ඔයාව අපි දැන් ලයිව් දාන්නද? මොනවද අහන්නේ ලයිව් එකේ? ලයිව් එකේ අහනවා අපි සාමාන්‍ය දැනීම් ප්‍රශ්න තුනක් අහනවා. ඊට පස්සේ අපි ඔයාගෙන් ප්‍රශ්නද අහන්නේ? මෙහෙමයි තරඟ නීති රීති වලට අනුව නම් ඒක අපිට දැම්ම කියන්න බැහැ. ඒක අපිට කියන්න පුළුවන් ප්‍රශ්නය අහනකොටම තමයි. ආ කවද දාන්න බෑ? හරි අපි දැන් ලයිව් එකට දානවා. ආයුබෝවන් මෙන්න අපේ රාත්‍රී 11 වෙනි පැයේ ජයග්‍රාහිකාව අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා මේ වෙලාවේ. කවුද කොහෙන්ද මේ අපිත් එක්ක එකතු වෙන්නේ? මම එරන්දි පානදුරේ. පානදුරෙන් එරන්දි තමයි අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ. පානදුරෙන් එරන්දි තමයි අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ. එරන්දි එහෙනම් ඔන්න 11 වෙනි පැය ජයග්‍රාහිකාව විදිහට අපි ඔයාගෙන් අහනවා සාමාන්‍ය දැනීම ප්‍රශ්න තුනක්. ඔයා ලෑස්තිද උත්තර දෙන්න? ලෑස්ති. හරි එහෙනම් ඔයාට ලැබෙන පළවෙනි ප්‍රශ්නය. Question number 1. ඇමරිකාවේ වර්තමාන ජනාධිපතිවරයාගේ නම කුමක්ද? උපකාරක අවස්ථාවක් තියෙනවා, 50-50 අවස්ථාව තියෙනවා, ඔබට තෝරා ගැනීමක් තියෙනවා. Donald Trump. Donald Trump! මෙන්න ප්‍රථම ප්‍රශ්නයට ලස්සනට පිළිතුරු දීලා ජයග්‍රහණයක් වෙනවා. අපි යනවා දෙවෙනි ප්‍රශ්නයට. ඔබ දැන් රුපියල් 10,000ක මුදලක් දිනාගෙන අවසానයි මේ වන විට. රන්දි මොකද හිතෙන්නේ, සතුටුයිද? සතුටුයි. සතුටුයි. දෙවෙනි ප්‍රශ්නය. ලංකාවේ ගැන ඔයාට අහන ප්‍රශ්නයක්. Question number 2. ශ්‍රී ලංකාවේ වර්තමාන අගමැතිවරයාගේ නම කුමක්ද? වර්තමාන අගමැතිවරයා අගමැතිනියක් නේ ඉන්නේ. ඔව්. ඇගේ නම? අපි ඔබට අවස්ථා දෙකක් දෙනවා. හරිනි අමරසූරිය දෙවැනි ප්‍රශ්නයටත් නිවැරදි පිළිතුරු දී ලබා ගන්නවා රුපියල් 20000ක් මේ වෙනකොට ඔබ ජයග්‍රහණය කර අවසానයි. මෙන්න තුන්වෙනි ප්‍රශ්නය. අහන අහන තැන, බලන බලන තැන, ගමේ නගරේ අස්සක් මුල්ලක් නෑ ර. ඔයාගේ ගෙදරට, ඔයාගේ ෆෝන් එකට, ඔයාගේ ලොතරැයි කවුන්ටරේට හරි ඇවිල්ලා ඔයා අහන්නේ ලංකාවේ මොන චැනල් එකද ඇහුවොත් අපි අහනවා ඔයා වැඩිපුරම අහන්නේ ලංකාවේ මොන රේඩියෝ නාලිකාවද? රුපියල් 50,000 ප්‍රශ්නය ඔබ අහන්නේ ලංකාවේ වැඩිපුරම මිනිස්සු අහන චැනල් එකද කියලා අපිට කියන්න පුළුවන්. ඔබට දැන් ඇහෙනවා පසුබිමෙන් යම් කිසි හඬ ටිකක්. ඔබට ඒක මතක් කරලා කියන්න පුළුවන් ඔයා වැඩිපුරම අහන්නේ මොන චැනල් එකද? එරන්දි? ඔයා ලංකාවේ වැඩිපුරම අහන චැනල් එක මොකද්ද? අනේ ෂුවර් එකටම චැනල් එකේ ඉන්නේ නේද කතා කරන්නේ? එරන්දි අපේ කාල වේලාව අවසන් වීමට නියමිතයි. ෂා FM ෂා ඇහුවොත් සල්ලි තමයි මෙන්න අද බිහි වෙනවා. 11 වෙනි පැයේ පළමු ජයග්‍රාහිකාව එරන්දි පානදුරෙන් අපි ඔබට සුබ පතනවා. එරන්දි මොකද ඔයාට කියන්න තියෙන්නේ මේ ජයග්‍රහණය සම්බන්ධයෙන්? එරන්දි අනේ මට බය එන්නේ නෑ. ඔයාගේ සතුට මුළු ලංකාවටම ඇහෙන්න හයියෙන් කියන්න මුළු ලංකාවම ඔයාගේ හඬ අහගෙන ඉන්න වෙලාවේ ඔයාට පුළුවන් මුළු ලංකාවටම ඇහෙන්න කියන්න. ෂා FM අහලා මෙන්න 11 වෙනි පැයේ පළමු ජයග්‍රාහිකාව බිහි වෙනවා පානදුරෙන් එරන්දි. එරන්දි මොකද හිතෙන්නේ ඔයාට? අනේ මේක බොරුවක් නේද? Excuse me නංගි, excuse me, මේ ඔයාගේ ලයිව් එක ලංකාවටම ඇහෙනවා. ඒ හින්දා දැන් මේ බොරුවක් කියන්න එපා. ඒක චැනල් එකට හොඳ නැහැ. ඔයා දැන් කතා කරන්න ඇත්තටමයි. ආයුබෝවන් එරන්දි, ඔයාට මොකද හිතෙන්නේ? ඔයාගේ සතුට මුළු ලංකාවටම කියන්න ඔයාට පුළුවන්. සතුටුයි. හරි. එරන්දි මොනවද කරන්නේ? තාම පාසල් යනවද? රැකියාවක් කරනවද? මම රැකියාවක් රැකියාවක් කරනවා. එහෙනම් එරන්දි ඔයාට පුළුවන් අද මේ ලංකාවම ඔයා අහගෙන ඉන්න වෙලාවේ ඔයා කැමති සින්දුවක් කියන්න ඔයාට පුළුවන්. ඔයාගේ ලස්සන කටහඬින් මුළු ලංකාවටම ඇහෙන්න. දන්න විදිහට අපි පුංචි සින්දුවක් කියමු මේ රුපියල් 50,000ක් දිනා ගැනීමේ සතුට සමග. එරන්දි හරි අපි පුළුවන් විදිහට චූටි සින්දු කෑල්ලක් කියමු. කියන්න මතක් වෙන්නේ. හරි අපි ඔයාට දෙන්න ලස්සන සින්දුවක්. අපි කියමු චාමර වීරසිංහගේ සින්දුවක්. ආ සින්දුවක් මට දෙනවද? නෑ ඔයා කැමති සින්දුවක් කියන්න පුළුවන් මේ රුපියල් 50,000 දිනාගත්ත ජයග්‍රාහිකාව කියන්න. මට සින්දුවක් ඔයාලා දෙන්න. හරි එහෙනම් අපි දෙනවා තවමත් මම ඔබගේ පළමු පෙම්වතා. පටන් ගන්න. ඒ ඔයාලා කියන්න. කියන්න. සින්දුව ඔයාලා දෙන්න මට. හරි ඒක තමයි සින්දුව. තවමත් මම ඔබගේ පළමු පෙම්වතා. ඔයාලා ප්ලේ කරන්න මං වෙනුවෙන් ආ හරි එහෙනම් ලංකාවටම ඇහෙන්න අපි ඒ සින්දුව ප්ලේ කරනවා. එහෙනම් බොහොම ස්තුතියි එරන්දි කතා කරාට. හෙලෝ එරන්දි. ඔව්. මිස් අපි දැන් ඔයාව ලයිව් ඩිස්කනෙක්ට් කරලා තියෙනවා. ඔයා තව විනාඩි දෙකකින් අපිට කෝල් එකක් ගන්න. අනිවාර්යයෙන්ම තව විනාඩි දෙකකින් ඔයා අපිට කෝල් එකක් ගන්න ඉදිරි වැඩ කටයුතු ගැන කතා කරන්න. Thank you very much. මචං විනාඩි ඔව් හෙලෝ කතා කරනවා. ඔව් කියලා කතා කරා. ආ ආ ආ නෝනා ඉන්දියා පොඩ වෙන්න මි ගමුවේ. අනේ වට්ටි ටික බාපන් ගෑණි. අනේ නෝනා උදේම වෙනවා උදේම වෙනවා ඉන්දියා පොඩ මේ ඉන්දියා 350 නේද? නෝනා ලහොදි. අනේ අනේ නෝනා. කවුද මේ කතා කරන්නේ? කැස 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 නෝනා කැස. කැස කැස කැස. එලෝ නෝනා ඉන්දියා පොඩ නේද? අල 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 හොදි හාල් මැස්සොයි නේද ඉල්ලුවේ? අල කුකුල් මසුයි බෙඩ්ෂීට් තියෙනවා නේ. අහන්නකො මොකද්ද නම? මේ මොකද්ද ඔයාගේ නම කිව්වේ? මොකද්ද නම කිව්වේ? නම කිව්වේ මොකද්ද ඔයාගේ? එරන්දි. මේ අහන්නකො එරන්දි. ඒක ආතල් නේ බයිට් එක.. ඒ නෑ අහන්නකෝ මේ පොඩි ආතල් එකක් දෙන්න මේ අර යාළුවෝ කට්ටියක් එක්ක ඉද්දි. ඔය අවුල් ගියේ නෑනේ වැඩේ. ඒක හොඳයි නේ, සුපිරි නේ. මේ ඔයා දැන් ඇත්තටම මේ කෝල් එක පස්සේ ආයේ 50,000 දෙයි කියලාද? ඔයාගේ ආයේ. ආලෝ සින්දුවක් කියෙව්වා නම් මේ ඉන්න තැන සින්දුව කියවන්න බෑ. සුපිරිම එකක් ගන්න තිබ්බනේ. කොල්ලගේ නම මොකද්ද? ආයේ කෝ දුෂ්මන්තයා ඉන්නවද? ආයේ බලන්න. දුෂ්මන්තයා ඉන්නවද? කොහෙද ඉන්නේ ගෙදරද? කොහෙද උඹ ගියේ රෑ වෙලා? අඩෝ මං කටහඬින් අඳුර ගන්න බැරිද බං? පොඩ්ඩක් ඉඳපන් පොඩ්ඩක් ඉඳපන් මේ කටහඬ මෙයා අඳුරන්න බං. ආ පොඩ්ඩක් කතා කරන්න. හෙලෝ එරංගි. අඳුරන්න බැරිද? මේ මෙයාගේ කෝලම් වල මේ අහන්න ඒක නෙමෙයි. මේ මොකද කරන්නේ? ආ පොඩ්ඩක් ඉන්නකෝ මං අරන් හෙලෝ අඳුරන්න බැරිද බං උඹට? ඒප. ආ උඹ හොඳම යාළුවෝ පස් දෙනෙක් ඉඳන් කියපන්. කියපන්. හොඳම යාළුවෝ පස් දෙනෙක්ගේ. හරි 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 උඹ කියපන් උඹ හොඳම යාළුවෝ පස් දෙනෙක් නම කියහන්කෝ. අර උඹට හිතට ඈ? ඔව්. ඈ අම්මෝ තොට මගේ දෙවැනියට කියපු හින්දා උඹ බේරුණා කියලා මතක තියාගනින් හරිද? මේ කෝසල බං කෝසල මොකද කරන්නේ? ඈ? කෝසල කෝසලාගේ අයියෝ කෝසල පොඩ්ඩක් ඉන්න කතා කරන්නකෝ. හෙලෝ මේ මේ ඒගොල්ලන්ගේ කෝලම් ගැන කවුද මේ? දැනන්ට කවුද ඔබ කවුරුන්ද? මලක පිණි බිඳුවක්ද නිහඬ වීලා මන්ද. ලස්සනයිද කටහඬ? ඔයාට මාව බලන්න ඕනේද? ඒකනේ කියන්නේ ලස්සන දේවල් බලන්න පින නෑ පුතේ ඔයාට. දුෂ්මන්තකෝ දුෂ්මන්තකෝ. ඇයි දුෂ්මන්ත දැන් ඒක බ්‍රේක් වෙලාද නෑනේ තියෙනවනේ. ඒකනේ කියන්නේ ඉතින් මොකද යකෝ නෑ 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 කියන්නේ කියලා. වත් වෙන ඉඳන් නෑ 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 කියන මොනවා මොකද වෙලා තියෙන්නේ? ඔහොම ඔහොම ඉන්න අපේ අම්මට දෙන්න. හෙලෝ පුතේ. ඒ විදිහට මමත් හිනා වෙන්නම්. අවිඳු හිනා විතරයි අපිට ඇහෙන්නේ නේද? මෙතන මේ වෙන මිනිස්සු ඉන්නවා ඒ හිනා ඇහෙන්නේ නෑ නේ. මේ අහන්නකෝ සෞන්දර්ය කැම්පස් එකට ආපු පළවෙනි දවසේ මං ඔයාව දැක්කා. ඔයා ඩාන්සින් වලට ගිහිල්ලා කකුල පැටලිලා වැටෙයි කියලා මට බය හිතුණත් ඔයා හැම වැටුනේ නැහැ. ඔයාගේ නැවත නැගී සිටීම මාව උන්මාදයට පත් කරා. එතකොට මං සින්දුවක් හැදුවා. ඔයා දුෂ්යන්තත් එක්ක යාළු වෙද්දී උන්මාදිනියේ වෙන් වී යන පිටුපාලා දුක ශෝකේ ඉවසමි මං කඳුළු දරාලා ඔබගෙන් තව පැල්පතක එළිය ලැබේවා කියන්නේ ලාම්පුවක් අරගෙන යන්න කියලා කියන්නේ. නෑ අහන්නකෝ. එරන්දි මං ඔයාව දන්නෙත් නෑ ඔයා මාව දන්නෙත් නෑ. හරි මං මේ ජනුක කියලා කෙනෙක් මේ වගේ මෙතන මේ ඉන්නේ යාළුවෝ දෙන්න අර වාර ඉස්සෙල්ලා කෝල් කරේ කොල්ලා. ඌ දුන්න කතා කරන්න කියලා. හරිද? මේ අර ඔයාට අර කතා කරේ මම උන්ව දන්නෙත් නෑ. හරිද? නිකන් මේ යන ගමන් වෙහෙස මහන්සි නිවා ගන්න කතා කරේ. ඔයා ගොඩක් වෙලා අපිත් එක්ක කතා කරන්නේ ඔයාගේ කාලය. Thank you ඔයාට. ඔයා හින්දා අපි ටිකක් හිනා වුණා. ඒ හින්දා මේ ඇත්තටම ඔයාට ගොඩක් ස්තුතියි. මං ඔයාව දැකලත් නෑ, දන්නෙත් නෑ, අඳුරන්නෙත් නෑ. ඔයා මාවත් එහෙමයි. මේ පොඩ්ඩක් හෙට මෙහෙට කතා කර කර හිටියා ඉතින්. හරිද? ඔයාව තව දෙයක් නෑනේ. Thank you ඔයා කතා කරාට ඈ. හරිද? හිනා වෙලා. මොකද්ද? හසිදුයි අසිතයි නේ දුන්නේ. ඔයාලගේ නම් හසිත. ආ ඔව් ඔව් ඒ දෙන්න තමයි. අපි කට්ටිය සෙට් වෙමු කියන්නේ. නෑ නෑ මේ අපි මේ සිරිපාද යන ගමන්. හරිද? මේ ඔව් ඔව් ඒක අහපු විදිහ ආය අහපන්කෝ. සිරිපාද යනවද? යනවා යනවා යන ගමන් ඉන්නේ. හරිද? මේ එරන්දි. එතකොට හම්බුනේ මේ මමත් මේගොල්ලන්ගේ නඩේට මේ මගදී සෙට් උනේ මං. තනියම යන ගමන්. හරිද? ඉතින් ඒ හින්දා මේ තමයි මේ කතා කරේ. හරිද? මේගොල්ලෝ වීඩියෝ කරා ඒක. ඔයාලා වීඩියෝ එක බලන්න පුළුවන්. ඔයාලා ඒක බෙදා හැරලා මාව සමාජ මාධ්‍ය විලි ලැජ්ජාවට පත් කරන්නේ නැතුව බලලා ඩිලීට් කරන්න එරන්දි. බලලා ඩිලීට් කරන්න. අනේ බලලා ඩිලීට් කරන්න..